සාදරයෙන් පිළිගන්නවා Meth YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Samsung Galaxy A50s කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ස්මාර්ට්ෆෝන් එක අතර ගත්ත ගමන් දැනෙන දෙයක් තමයි මේකේ තියෙන ඩිසයින් එක. මේක ප්ලාස්ටික් බැක් එකකින් ඩිසයින් කරලා තියෙන්නේ. මේක නිකන් කලර් රේඩියම් එකක් වගේ පේනවා. දකුණු පැත්තෙන් අපිට වොලියුම් බ්‍රෝකර් එකයි පවර් බටන් එකයි බලා ගන්න පුළුවන්. ෆෝන් එක යටින් අපිට ස්පීකර් ග්‍රිල්, USB type C charging port එකයි 3.5mm headphone port එකයි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ෆෝන් එකේ වම් පැත්තේ උඩින්ම අපිට SIM tray එක බලා ගන්න පුළුවන්. අපි මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේකේ තියෙනවා 6.4 inch super AMOLED display එකක්. ඒකේ resolution එක වෙන්නේ 1080යි වැඩි කිරීම 2340යි. මේක full HD plus panel එකක්. මේකේ 403ක pixel density එකක් තියෙනවා. ඒ කියන්නේ අඟලකට pixel 403ක් තියෙනවා. මේක ස්ක්‍රීන් එක ප්‍රොටෙක්ට් කරලා තියෙන Gorilla Glass 3 වලින්. මේකේ උඩ නිකන් notch එකක් වගේ හැඩයක් තියෙනවා. ඒ නිසා Samsung මේක නම් කරලා තියෙන්නේ Infinity U display එකක් විදියට. මේක උඩ fingerprint, ඒ කියන්නේ ස්ක්‍රීන් එක උඩ තියෙනවා fingerprint scan එකක්. ඒකට කියන්නේ in display fingerprint scan එක කියලා. ඒ කියන්නේ අපි මෙහෙම අත තිබ්බහම ෆෝන් එක unlock වෙනවා. හැබැයි මට ඒක සෑහීමකටපත් වෙන්න බෑ. මොකද ටික වෙලාවක් යනවා ඒක unlock වෙන්න. කියන්නේ අපි මේක අල්ලගෙනම ඉන්න ඕනේ ටික වෙලාවක් unlock. මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 10 version එක. Android 10 සහ මේකේ අපිට One UI 2.0 එකත් බලා ගන්න පුළුවන්. මේකේ chipset එක විදිහට Exynos 9610 10 nanometer chip එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ GPU එක විදිහට Mali G72 GPU එක බලා ගන්න පුළුවන්. මේක අපිට option 3කින් ගන්න පුළුවන්. ඒ කියන්නේ 64GB internal storage එකක් 4GB RAM එකක් තියෙන එක ගන්න පුළුවන්. නැත්නම් 128GB internal storage එකත් එක්ක 4GB RAM එකක් තියෙන ගන්න පුළුවන්. නැත්නම් 128GB internal storage එකත් එක්ක 6GB RAM version එකක් ගන්න පුළුවන්. මේකේ cameras ගැන කතා කරොත් එහෙම මේකේ triple camera setup එකක් තියෙන්නේ. main lens එක 25 megapixel f2.0 wide lens එකක්. secondary lens එක 8 megapixel f2.2 ultra wide lens එකක්. third lens එක 5 megapixel f2.2 depth sensor එකක්. ඊට පස්සේ මේක selfie cam එක ගැන කතා කරොත් එහෙම 25 megapixel f2.5 wide lens එකක් තමයි තියෙන්නේ. අන්තිමට මේකේ බැටරි එක ගැන කතා කරොත් එහෙම මේක බැටරි එක 4000 mAh බැටරි එකක් තියෙන්නේ 15 watt fast charging එක. සාමාන්‍ය යුසේජ් එකෙන් ගත්තොත් එහෙම මේක සාමාන්‍ය දවස් එකමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ නැත්තම් highly game ගහන කෙනෙක් නම් ඒගොල්ලන්ට පැය 18ක් 16ක් අතර තමයි මේක තියාගන්න පුළුවන්. ඒ වගේම මේකේ price එක වෙන්නේ 45000ත් 55000ත් අතර තමයි මේක මිලදී ගන්න පුළුවන් වෙන්නේ. මේක 2019 රිලීස් වෙච්ච ෆෝන් එකක්. ඔගොල්ලෝ මේ channel එකට අලුත් නම් මේ channel එකේ subscribe button එකත් ඔබන්න. ඒකට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යෙන් ඔබලා පහලින් comment එකක් දාගෙනත් යන්න අමතක කරන්න එපා.